Welcome to Ipal channel. Counterfeit items. ඉතින් මේකත් ලෙගෝ සම්බන්ධ එකක්. ඉතින් ලෙගෝ ගැන ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා කරන්න එපා කියලා. ඉතින් එන හැම item එකක්ම හැකි විදියට බෙදාගන්නෙත් කාලය මිඩම් කරගෙන මේවා වලින් යන වෙන දේ වළක්ව ගන්න. ඉතින් ඒවා එවන හැම කෙනෙක්ට බොහොම ස්තුතියි. awareness is the key. මේ awareness එක build up වෙලා තියෙනවා. ඇත්තටම හොඳට ඒකයි මෙච්චර ඉන්නේ සමතරව group එකේ share වෙන්නේ. ඉතින් දේවල් තියෙනවා නම් ephelponline@gmail.com පල්ලා description එකේ mention කරලා තියෙනවා email address එකට. ඒකට එවන්න. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේ ගැන photos දාලා තියෙනවා, images තියෙනවා, මේ items ගැන. ඉතින් ඒවත් familiar කරගන්න. We had removed our listing because it didn't follow a counterfeit item policy. We don't allow counterfeit items, replicas, so unauthorized copies. මුකුත් කරන්න බෑ. ඉතින් සැරින් සැරේට මම කියන්නේ ඒකයි මේ ලෙගෝ ගැන කතා කරනකොට ලෙගෝ කරන්නම බෑ කියන එක. ඉතින් ඒක මෙච්චර වීඩියෝස් තියෙනවා channel එකේම විතරක්. ඉතින් ඒවා දකින්න නැත්තේ ඇයි කියන එකත් ප්‍රශ්නාර්ථයක්. ඉතින් මම මේකේ කියන්නේත් ඒකයි. නොකර ඉන්න මේ වීඩියෝස් ටික ගිහිල්ලා පොඩ්ඩක් බලන්න හොයලා මේ channel එකේ තියෙනවා. How to train your dragon, figures, toothless, bricks, building toy, kids gift. මොන විදිහට තිබ්බත් ඒක දැක්කම දන්නවා ලෙගෝ කියලා. ඒකේ bricks වල දාන කම්පාර්ට්මන්ට් මේවා තියෙන බ්ලොක්ස් ටික. ඉතින් ඒක දැක්කම ඕන කෙනෙක්ට දන්නවා මොකද්ද කියලා shape එකයි. එතකොට මේක මේ image එක තමයි lego site එකෙන්ම ගන්න පුළුවන් image. ඉතින් image එකටත් දන්නවා image එකෙත් එන්න පුළුවන් මේ image එකටත් policy violation එකක් කියලා. ඉතින් මොන හෝ දේ හෝ වේවා කරන්න යන්න එපා. ඒතර කරන්න ඕන items ගැන #epal research කියලා search කරොත් FB group එකේ තියෙනවා. ඊට අමතරව මේකේ channel එකෙත් තියෙනවා ඒ videos දෙක. ඊට අමතරව item to sell කියලා item to try කියලා වෙනම list එකක් තියෙනවා sell කරන්න පුළුවන් items ඒවත් බලන්න. Don't try this, add to list එකට දාගන්න, try කරන්න යන්න එපා, safely sell කරන්න. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක epal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට ඔබට ජයෙන් ජය. And all the very best. Bring Mondo Sri Lanka. Happy selling.